සමාවෙන්න මේ නාරිදු බ්‍රිතාන්‍යයි පළවෙනි වේදිකාව පැමිණි ඩෙලිවරිමෙන්ට් කී ක්‍රමතුන් දෙතාසල් පෙරලාගේ කොළඹ කොටුව බලා පිටත් වෙයි. එමුදුන්ගේ නාමයේ සිට නවතත් තලවක්ගෙන හැට නාවල පිට ගම්ප පේරාදෙනි පොල්ගාවේ මන්දසා කොළඹ කොටුව. පයින්ක කවරද இது நாமளியம் புகையிரதனை முதலாம் மேடைக்கு வந்த ඩෙලිවරිමෙන්ට් புகையிரதம் சற்று நேரத்தில் கொழும்பு நோக்கி செல்லும். அப்புகையிரதம் நாமும் இருந்து நிறுத்தப்படும் நிலையும் தலவாக்கியம் හැට නාවල පිට ගම්ප පේරාදෙනි පොල්ගාවේ மருதன மற்றும் கொழும்பு கோட்டை. Attention please, this is Narway railway station. The Deliverment Express train on number 1 platform will leave Karamford. It will stop at Talawakam, Hatton, Navalapiti, Gam, Peradin, Polgade, Marathon and Karamford.